ఇది మన ఎత్తన చెక్కల బలంటే మీ వచ్చి రూపాయ 2000 స్పాన్సర్ గానికి డ్యూరబిలిటీకి వచ్చారు ఇక మీకు కరెంట్ దీని యొక్క క్రమేయాయి ఒకరి పైన అది స్ట్రాప్ ప్యాక్ కూడా క్వాలిటీ బుద్ మమ్మీ మెద్దట సరికి లొక్కు హయ్యక్ తీరా మీకు మీట ఎక్స్ట్రీమ్ లెవెల్ ఎక్కడికి ఇలా మీకు టికక్ టచెస్ టికక్ దానమా ఒకలాడు పెయిన్ అది ఎత్ కిసిం బ్రష్ హరి డెంగ అప్పటి ఎక్స్ట్రీమ్ లెవెల్ ఎక్కడ తావ టచ్ ఎక్క వాడు బటన్ కత్తాడు దాని తా చుట్టూ ఒక ఎక్స్ట్రీమ్ వేణా సంపూర్ణ వెడగరణ వావ్ వావ్ మన తావ నోటిసర్ కిసిం దగ్గర ఎచ్చర హై ఎమ్మె ఇక్కడ కాల మోమెంట్ ఆఫ్ ద ట్రూత్ తావత్ మన డిస్ప్లేగా పేరమా అతులే సైడ్ బటన్ ఎక్కడ థ్రెడ్ కరణం నేను వచ్చాక ముఖం కింద అదే దీన్ని ఇలా కవర్ మీకు మ్యానుఫ్యాక్చర్ దాన్ని పొడ్డం మన కంటాక్ట్ కరగండి ఐబోన్ ఆమెగతులైన ఎస్సగీకి ఛానల్కి ఇంకేట తబత్ వీడియో కెక్క ఒకళ్ళని గొడదని మగిన రిక్వెస్ట్ కళ్ళ తిన లంకావి దానంట అడుగటమ గండ పొడం స్మార్ట్ వాచెస్ కిహిప్యాక్ రివ్యూ కరండి గేరా ఇదిగా మే విద్య పొడ మా కట్టగా సంసందని గల్ల బెలు గణం అడుమనేమి గణం వెడిమ వచ్చక విధిరబడి బలాగాండంబెనే అపల్ వాచ్ అల్ట్రాక మీక ఆసన్న వచ్చిన రూపాయల లక్ష తునకడ విధర ఆసన్న ముద్దుల కట్టాను ఇది మా అంతర్జాలకి మేమే గణం అడుగటం గండపులం వాచ్ ఉన్నది హోయల బెడు మేఘా తెక్క విధమైన అలాగంటే అప్పల్ వాచ్ అల్ట్రాగా ఒకే వచ్చగా తీరా హ్యాబీ ఆరు రూపాయల లక్ష తునే వచ్చగా రూపాయలు దిదాస్ పంచి ఇక్కడ ఇతర తీరా ఇది మంగదైన డరాస్ ఇక్కడ డరాస్ ఇక్కడ గేడవసి మన రూపాయలు దిదాస్ పంచి ఇక్కడ దిదాస్ సత్సి ఇక్కడ ఇతర మేము వచ్చగా అలాగంటాం తా డిస్కౌంట్స్ ఎక్క దేవాలి అట్కర గన్నప్పుడు మా పల్లెల డిస్క్రిప్షనే గణం అడుగటమే వెడిమ డిస్కౌంట్స్ ఎక్క గండపుల లింక్ మా పల్లె దాల తినా మీకు క్లిక్ కలిగి లేదా మీ పేజ్ ఇక్కడ ఎండ తెక్కే తినా ఇది మీ వచ్చగా మా వద్ద ఓడగర ఇది ఇంకా ఓడి మా వచ్చగా ఓడిగా దాల తిన మీకు ఇతా మా తిక్ డిలివే డిలివ్ ఇచ్చగా మా రివ్యూ కంటిన్యూ కరం రైట్ ఓడిగా డిలివ్ కూడా ఇది ఇంకా మే తినే T800 అల్ట్రా గిన వచ్చగా ఇది ఇంకా బెలు బెల్మెట్ ఆర్డర్ పైన బాక్స్గా మీకు సొంతంగానే T800 అల్ట్రా వైర్లెస్ చార్జింగ్ వైర్లెస్ ఛార్జింగ్ తీరా మీ వచ్చి వీడియో పూర్వం మతకు తీయగానే మీకు రూపాయలు దిదా స్పాన్సీగా వచ్చాక ఇక హరేంటి కానీ లోకో కానీ కానీ ఇలా లాచి కొత్తొక్క ఇతర కన్నెన కాదు ఇదిగా మీ గంట గత్త వచ్చగత్తమ అదమాన్ రివ్యూ కరా ఇది మీడత్తల్లో అడుగుట వచ్చి ఇలాంటి బాగా రిక్వెస్ట్ కరణ ఇది గుడదరి కిల్లప్పుడు సార్ మమ్మీ వచ్చగా దారగత్తా మా తవ చుట్టూ మీకు కుడుగరనవా మేము వచ్చాక హగరన్న కూడా హెమ వదే అమ్మది ఇలా వచ్చరు దొరక మేము వచ్చాక సర్వైవ్ అయిన అందుకే మమ్మ బలం మీ వీడియోగా అతను మీ వీడియో పల్లె లైక్ బటన్స్ దెమ్మ ప్రెస్ కరండి ఇది బలాగా నిండి దెమ్మ ప్రెస్ కరండి కానీ దెమ్మ ప్రెస్ కరండి ఇలాగ ఎస్సగీ యూట్యూబ్ ఛానల్ అలుత్కరండి మతకు సబ్స్క్రైబ్ బటన్ ప్రెస్ కరండి ముఖదప్పి సబ్స్క్రైబర్స్ ఇట్లా మిలియన్ అయితే ఒన్న మెన్న ఇన్ని ఇది లైక్ కరండి సబ్స్క్రైబ్ కరండి దెన్ ఇంట్రోకి వెళ్ళండి బొక్స్కి మీకు ఇప్పుడు పొలితి కవేగా బలాగంటే వాడు పెయిన్ అయితే సైడ్ డెక్ అప్పుడు 49 mm స్పేస్ గ్రే అల్యూమినియం కేస్ కింద సొంతం కల తీరా ఇలాగే పసుపు సాపిట మీకు తిన్న స్ట్రాప్ ఎక్క బలాగన్నా హంబినా ఇలాగే వైర్లెస్ చార్జ్ కబిన సొంతం కల తీరా ఇలాగే తర్వాత వివిధ దేవాలు మీకు ఇంక్లూడ్స్ అండి మన దగ్గర సొంతం కల తీరా అప్పుడు మీకు ఓపెన్ కరగతారు బస్ అప్పుడు బలాగన్నా హంబినా ముడి పేపర్ వర్క్స్ బలాగన్నా హంబినా నేను పేపర్ వర్క్స్ అతను కోపం వచ్చాక యూస్ కరండి మీ యొక్క దేవాళ్ళు ఇంగ్లీష్ సహా చైనీస్ లాంగ్వేజెస్ అని బలాగన్నా హంపడం పేపర్ వర్క్స్ ప్రతింది కూడా అప్పుడు వచ్చాక బలాగన్నా హంపడం ఆడిపోయినది గొటమ్ స్టనింగ్ మేగిన కథాకరణ దేవాళ్ళు తినేసాం మన దండ పడ్డ పెద్దగింది అన్న తగుదర తప్పటి బాక్స్ కేతలి స్ట్రాప్ ఎక్క బలాగన్నా హంపడం మీ స్ట్రాప్ ఎక్ గొడాక ఇంట్రెస్టింగ్ వగే మీ సహన ట్రెండింగ్ స్ట్రాప్ ఎక్క ఏవగే ఇప్పుడు తగుదర బాక్స్కి బలాగన్నా హంపడం మీకైనా మ్యాగ్నెటిక్ డాక్ ఎక్క ఇది మేక పావించుకున్నప్పుడు చార్జ్ కరన్న ఇక్కడ మాత్రం మనకి ఇద్దరు మీకు వైర్లెస్ చార్జ్ను సపోర్ట్ కరణం హరి మేది అపల్ వాచ్ అల్ట్రాగా నే మనకి అల్ట్రాగే కాపీగా ఇది ఇంకా వాడు పోయినది మీకు ఎత్తన బిల్డ్ క్వాలిటీ మా బొమ్మ రూడండి మీకు ఏమైనా ఎత్తన రూపాయలు దిదా స్పాన్స్ ఇక్కడ బిల్డ్ క్వాలిటీగా సహనం హోదాయి మొగదు సామాన్య వాడ పోయినది మీకు బ్యాక్ సైడ్ ఎత్తన మా హితమనే కొడమ్మ గ్లాస్ ఇవ్వగా మీ అల్యూమినియం వగే బలాగా మంగిత అల్యూమినియం మీకు ప్లాస్టిక్ని మీకు క్లియర్లీ ఇది ఇంకా మీకు అత్తక కూడా క్లాస్ రెండు బ్లెండ్ ఇలా తినేది ఎత్తన మరి వచ్చాక కూడా తీరినాడు ప్రీమియం క్వాలిటీగా కవదాత రూపాయలు దహదహ విసిదహ విత్రది పిచ్చే కాపీ వల్ల దెకబడినది ప్రీమియం క్వాలిటీగా బుళిమ మీ వచ్చాకట అరంగెవిల్ల తినా ఇది ఇంకా మిగతా మన దగ్గర పలవిని విశేషది ఏవగా అప్పుడు పసుపసు బలాగంటే వివిధ సెన్సర్స్ కీ ప్యాక్ ఏవగా అప్పల్ వాచ్ అప్పల్ కిలానే వాచ్ అల్ట్రా అల్యూమినియం అండ్ సెరమిక్ కేస్ కిర సంకల్ల తినా
ඉතින් මේ හැමදේම අමතරව ඉදිරිපස ඩිස්ප්ලේ එක ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. ඒ වගේ විශේෂම ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඔයාලට පේනද මේ ඩිස්ප්ලේ එක සැහැනද ක්වොලිටි ඩිස්ප්ලේ එකක්. ඉතින් මේක ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි මම මේ ඔනස් මගේ ඔපිනියන් එක කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පේනද බෙසල්ස් ගොඩාක් දුරට අඩුයි. ඒ වගේම මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක නැවතුදා ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් තියෙනවා. හොඳ කියන එක සාපේක්ෂව මොකද අවුට්ඩෝර් බ්‍රයිට්නස් රේන්ජ් එකේ යම් තාක් දුරට අඩුවක් තියෙනවා. නැවතවතාවක් අපි රුපියල් 2500ක වොච්චක් ගැන කතා කරන්නේ මේකේ මීට වඩා දෙයක් එක්ස්පෙක්ට් කරන්න පුළුවන් කියලා මම හිතන්නේ නැහැ. ඉතින් අපිට ඉහළින්දන් පල්ලෙහාට ස්වයිප් කරාට පස්සේ අපිට මෙසේජස් එහෙම නැත්නම් ඉහළින්දන් නොටිෆිකේෂන්ස් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මෙන්න මේ ඇප්ලිකේෂන් එක මේ හයි වොච් කියන ඇප්ලිකේෂන් එක තමයි මේකට යූස් කරන්නේ. මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කළා නම් මේක ඇන්ඩ්‍රොයිඩ් සහ Apple iPhones එක්ක උනත් කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මේ කනෙක් කරලා ගොඩක් පාසෙ ෆෝන් එකත් එක්ක හැමදේම සින්ක් කරගන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි වොච් එකක් උනාට මේක ඇතුලේ ෆෝන් එක බලා ගන්න හැම වෙලම ගොඩක් දේවල් බලා ගන්න හැම වෙලම. ෆිසිකල් සිම් එකක් දාන්න බෑ. හැබැයි ඔයාට බ්ලූටූත් කනෙක් කරලා ඔයාට කෝල්ස් ආන්සර් කරන්න, ඒ වගේම කෝල්ස් අරගන්න, මැසේජස් බලන්න මේ වගේ ඕනම දෙයක් කරන්න පුළුවන්. මොකද මේකේ බිල්ට් ඉන් අපිට ඩයල් එකක් බලා ගන්න හැම වෙලම මේක අපිට ඔයාට ඕනේ ෆෝන් නම්බර් එකක් ඩයල් කරන්න හැකියාව තියෙනවා. ඒකේ මැසේජස් සෙක්ෂන් එකක් බලා ගන්න හැම වෙලම ඒක සයිඩ් එකේ බටන් එකක් තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මේ බටන් එක අපිට දෙපැත්තටම රොටේට් කරන්න පුළුවන් වගේම ප්‍රෙස් කරන්න පුළුවන්. මේක හරහා අපිට වොච් ෆේසස් ගොඩක් පාසෙන් චේන්ජ් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම බටන් එකට ප්‍රෙස් කරොත් අපිට මෙනු එක ඇක්සස් කරන්න පුළුවන්. මේ මෙනු එක නැවතුණාක් Apple ලගේ මෙනු එකට ගොඩාක් දුරට සමානයි. නමුත් ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ මෙනු එක උනත් ඔයාලට අවශ්‍ය දේ චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් වොච් ෆේසස් ගැන පොඩ්ඩක් කතා කරොත් ගොඩක් ඉන්ටරෙස්ටිං වොච් ෆේසස් ප්‍රමාණයක් බලා ගන්න හම්බ වෙනවා. Apple වොච් එක ගොඩාක් දුරට කොපි කරන්න උත්සාහ කරලා තියෙනවා සහ ගොඩාක් දුරට සාර්ථකයි. මොකද ඒකේ ගොඩක් ආස කරපු වොච් ෆේසස් සියල්ලම මේ රුපියල් 2500ක වොච් එකක් ඇතුළට ගෙනල්ලා තියෙනවා. මේකේ තියෙන ඇප්ලිකේෂන්ස් ගැන පොඩ්ඩක් කතා කරොත් අපිට ප්‍රධාන විදිහට මේ එක්සර්සයිස් මෝඩ්ස් විශාල ප්‍රමාණයක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම බ්ලඩ් වල තියෙන ඔක්සිජන් ප්‍රමාණය, එහෙම නැත්නම් SpO2 ලෙවල් එක බලන්න පුළුවන්. ඒක හાર્ට් රේට් එක බලන්න පුළුවන්. ඒ වගේම ක්ලොක් ඇප්ලිකේෂන් එක, කැමරා ෂැට් එකක් විදිහට යූස් කරන්න පුළුවන්, මියුසික් ප්ලේ එකක් විදිහට යූස් කරන්න පුළුවන්, වෙද ඇප්ලිකේෂන් එක, ඒ වගේම මගේ ෆෝන් එක නැතුනොත් මේක හොයාගන්න යූස් කරන්න පුළුවන්, ස්ලීප් මොනිටර් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඒ වගේම මැසේජස්, ස්ටොප් වොච්, Facebook, Twitter, WhatsApp වෙන වෙනම ඇප්ලිකේෂන්ස් විදිහට මේගොල්ලෝ වෙන් කරලා වාට එන මැසේජස් නොටිෆිකේෂන්ස් බලන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. විතරක් නෙමෙයි, කැල්කියුලේටර්, කැලෙන්ඩර් වගේ විවිධ යුටිලිටි ඇප්ස් විතරක් නෙමෙයි, ගේම් එකකුත් බලා ගන්න හම්බෙනවා. ඉතින් ගොඩක් කට්ටිය ආසයි වොච් වලින් ගේම්ස් එල්ලම්. ඉතින් මේ ගේම්ස් වලට ගියට පස්සේ අපිට එක ගේම් මේ බලා ගන්න හම්බෙන්නේ. මේක ඉන්ටරෙස්ටිං ගේම් එකක්. ඉතින් මේකට වඩා සෙල්ලම් කරන්න හැකියාව තියෙනවා. ඉතින් බේසිකලි මම විශ්වාස කරනවා ජීවිතේට එකපාරක් හරි ඔයගොල්ලෝ මේ වගේ කොපි වොච් එකක් යූස් කරලා හෝ යූස් කරන කෙනෙක් දැකලා හෝ නිකන් අල්ලලා බලලා හරි ඇති කියලා. ඉතින් මේ හැම දෙයක් මේකේ තියෙන හැම ෆීචර් එකක්ම මේ වොච් එකේ තියෙනවා. සහ මේ දේවල් වලට අමතරව මේකේ බිල්ඩ් ක්වොලිටි ගැන මම ආයෙත් කියනවා මම සතුරු වෙනවා. රයිට්. මේ ඔක්කොම දේවල් ටික හරි. මේක ඇත්තටම ඩියුරබල්ද? මේක තමයි මට තිබිච්ච ලොකුම ප්‍රශ්නේ. මොකද රුපියල් 2500යි මේක ඇතුලේ මෙච්චර දේවල් ටිකක් තියෙනවා. මේක ඩියුරබල්ද? ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න තමයි දැන් සූදානම් වෙන්නේ. මම මේකත් එක්ක විවිධ ටෙස්ට් ප්‍රමාණයක් දැන් සිද්ධ කරනවා. මුලින්ම පුංචි නියනක් අරගෙන ස්ක්‍රැච් ටෙස්ට් එකක් කරනවා. ලාවට පුංචි නොටිස් වෙන ස්ක්‍රැචස් හිටිනවා. නමුත් ඒක ඇත්තටම පේන්නේ නැහැ. හිතන ඕගොල්ලන්ට නොටිස් වෙන්නේ නැතුව ඇති ස්ක්‍රැචස් වගේ තියෙන්නේ. මම සාමාන්‍ය ප්‍රමාණයක් තමයි තද කරේ. අපි බලමු ස්ට්‍රැප් එක. ඉතින් ස්ට්‍රැප් එක ගොඩක්ම ක්වොලිටි. මගේ මේසේ පාවිල්ලන ගන්නට මම තද කරා. ඔකල් පේන ඇති ස්ට්‍රැප් එක ගොඩක් ක්වොලිටි. මුත් මම මෙහෙම ඇද්දට සැලකෙද ලොකු හයියක් තියනවා මේකේ පැහැදිලිව. මීට වඩා එක්ස්ට්‍රීම් ලෙවල් එකට ගිහිල්ලා මේකේ ටිකක් ටච්ස් ටිකක් දානවා. ඔගලට පේන ඇති ඒත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ටච් එක සාමාන්‍ය විදිහට වැඩ කරනවා. So far so good. මොකද දැන් රුපියල් 2500ක වොච් එකකට මම මෙච්චර මේ දේවල් ටිකක් කරන්නේ. රයිට් අප් පසුපස බලමු කොහොමද ස්ක්‍රැචස් වෙන්නේ කියලා. වව්. පසුපස ස්ක්‍රැච් වෙනවා. ඉතින් ඔගල පේන ඇති ක්ලියර්ලි ඩෙන්ට් එකක් මෙතන ඇති වෙනවා. ඩෙන්ට් සහ ස්ක්‍රැචස්. මම හිතන්නේ මේක ලොකුවට පසුපස ටාගට් කරලා නැහැ. මෙතන නිකන් ග්ලාස් එකක් තියෙන්නේ. මොකද කවුරුත් මේ වොච් එක අතේ දාගත්ත පස්සේ පසුපස මේ විදිහට ස්ක්‍රැච් වෙන්න ඉඩ නැති නිසා ඒක සෙන්. හරි. දැන් අපි ටිකක් එක්ස්ට්‍රීම් ලෙවල් එකට යන්. මම ගන්නවා හැම එකක්. රයිට්. පොඩි බේසික් අපි බේසිකලි පොඩ්ඩක් ලාවට පොඩි ටච්ස් ටිකක් දෙමු. මම සයිඩ්ස් වල පොඩ්ඩක් බලන්න. තාමත් ටච් එක වැඩ, බටන් එකත් වැඩ. වව්. හරි. දැන් තව සුට්ටක් අපි එක්ස්ට්‍රීම් වෙනවා. ඌ. සිරාඩු. වව්. රියලි. සම්පූර්ණයෙන් වැඩ කරනවා. වව්. වව්. පසුපසට මුකුත් ඩැමේජ් එකක් කියලා නෑ. ඉස්සරහට මුකුත් ඩැමේජ් එකක් කියලා නෑ. දැන් පොඩ පසුපසට පොඩ ටච් එකක් දීලා බලමු. මට තාමත් නොටිස් කර කිසිම දෙයක් දැක්කේ නෑ මෙච්චර හයියෙන් මේකට ගහලත්.
තාමත් වැඩ කරනවා. Moment of the truth. Woo! Touch it, man. තාමත් මම ඩිස්ප්ලේ එක පේනවා ඇතුලේ. ඒ වුණා ඩිස්ප්ලේ එක තවදුරටත් යූස් කරන්න බැරි ගන්නට ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ පෙර ඇති සම්පූර්ණයෙන්ම මම මගේ අතේ වෙර දාලා සම්පූර්ණයෙන්ම හයියෙන්ම ගහලා තමයි මේ වගේ ඉෆෙක්ට් එකක් එන තරමට හරි පත් කරගන්න පුළුවන් උනේ. ඔයගොල්ලෝ පෙර ඇති නමුත් තාමත් ඇතුලේ ඩිස්ප්ලේ එක වැඩ කරනවා. සමහරවිට පෙර ඇති ක්ලෝස් අප් එකේ මේකේ තාමත් ඩිස්ප්ලේ එක වැඩ කරනවා. ඒකෙන් ඉන්ටරෙස්ටිං කවදාවත් එක්ස්පෙක්ට් කරේ නැහැ. සහ මං හිතන්නේ මට සයිඩ් බටන් එකත් වැඩ කරනවා. මොකද මං සයිඩ් බටන් එක හරවද්දී මේක ඩිස්ප්ලේ එකේ පොඩි පොඩි වෙනස්කම් ටිකක් ඔයගලට පේනවා ඇති. ඉන්ටරෙස්ටිලි තාමත් බටන් එක වැඩ කරනවා. ඔයගලට සමහරක් විට පොඩ්ඩියට නොටිස් වෙනවා ඇති ඇතුලේ වෙනස්කම් ටිකක් වෙනවා කියන එක. අපි අවසර ටච් එකක් දීලා බලමු. ඩිස්ප්ලේ එකේ අර යට කොටස තාමත් වැඩ කරනවා. මගේ දැන් වටපිටාවම වීදුරු කඩ බිහලා තියෙන්නේ. මේ වොච් එක මොකෙන්ද හදලා දෙන්නේ කියලා කවුරු හරි මේකේ මැනුෆැක්චර් දන්නවනම් පොඩ්ඩක් මට කන්ටැක්ට් කරගන්න ඕනේ. මොකද මේකේ පසුපස තාම මුකුත් කිසිම දෙයක් නැහැ. මං ඉස්සෙල්ලා අර මගේ නියණෙන් හූරපු ටික විතරයි. පසුපස ඕගොල්ලන් මේක කඩන්න බෑ. උත්සාහ කරන්න බෑ කඩන්න බෑ. ඒක කරන්න බැරි වෙයක්. හැබැයි ඕගොල්ලන්ට ඉස්සරහට ටිකක් හයියෙන් මහන්සිරොත් ඕගොල්ලන්ට සාමාන්‍ය තරමට කුඩු කරගන්න පුළුවන්. ඒත් තාම මේක වැඩ. හරිය ගැව්වා. ගාන. මේ වෙද්දි නම් වොච් එක ඉදිරිපස සම්පූර්ණයෙන් එලේට වෙලා තියෙනවා. එන් ඩිස්ප්ලේ එක වැඩ කරනවා. මොකද්ද මේ ඇත්තට? වව්. අවසාන පාර මේක කැඩුණත් නැත්නම් මෙච්චරයි. තාමත් වැඩ කරනවා. ඕක තමයි වොච් එකේ ඩියුරබිලිටි කතාව. ඉතින් ඔයගොල්ලෝ පේනදි මෙච්චර වොච් එක කුඩු කරලා තාමත් අතට ඩිස්ප්ලේ එක යම් තාක් දුරකට වැඩ කරනවා කියලා හොඳට පේන්න තියෙනවා. තාමත් ඩිස්ප්ලේ එක වැඩ කරනවා අවසාන වතාවට. ඒ තාම ඩිස්ප්ලේ එක වෙනවා කියන්නේ. බැටරි එක තියෙනවා. තව ස්පීඩ් තව මොනවාද බැටරි එකක් තියෙනවා. ඔබනම් පුපුරවන්න එපා. 200 mAh බැටරි එකක් ඔකට පේනවා ඉතින්. ඔකල පේනද ඇත්තටම ගොඩක් හොඳ ක්වොලිටි ෆ්‍රේම් එකක් බලා ගන්න හම්බ වෙනවා. මේක ගානලුයි කියලා ඩියුරබිලිටි එක ප්‍රශ්නයක් එන්නේ. ඒ නිසා සමහරක් කියලා හිතන පුළුවන් 2500 රුපියල් වොච් එකක් අරගෙන දවසෙන් දෙකකින් කැඩලයි කියලා. මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේකේ දවස් 3ක් විතර තමයි බැටරි ලයිෆ් එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ බලා ගන්න හම්බ වෙන්නේ. 3ක් ඒ කියන්නේ හොඳට යූස් කරලා යූස් නොකරත් ඊට වඩා ටික කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් මේක තමයි වොච් එක. රුපියල් 2500 වොච් එක මම පල්ලෙ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තිනවා. ඔයාලා හිතර දේවල් පල්ලෙ කමෙන්ට් කරන්න, වීඩියෝ ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙලාට thumbnail එකේ ෆොටෝ එකක් ගත්තා දැන් ආයෙ ගන්න වෙන්නේ. ඉතින් ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඊළඟ වීඩියෝ ආයෙ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.